මෙවර ජාතික ප්‍රසන්න උත්සවය මෙහිදී පොදුම කීප කරගෙන පොසොන් පොද ආගමික වැඩසටහන අද දවස පුරා විකාශය කරන්නේ මෙහිදී පොදුමේ සිටයි. මෙවර සිරසටේ සිරසා මේ පොදින වැඩසටහන කරනවා. මෙහිදී පොදුම කේන්ද්‍ර කරගෙන මේ පොදින වැඩසටහන ආරම්භකෙනි. අද අනුන් පෙරව සම්බන්ධ වෙන අනුතුරුයි. ඒ මෙහිදී රචනා විහාර වාසී ගෞරව ශාස්ත්‍රවේදී පූජ්‍ය දේවපතිගේ ධම්මං ජීවිත පරියන්තං සංවාදය කාලීන වශයෙන් ඉතාම වැදගත් අනුතුරුව පැවැතුනේ සිරස සංසාර ධර්ම මණ්ඩපයයි. ඒ පූජ්‍ය ධම්මසවන කාලෝ අයං භදන්තා සම්බුත් ශාසනේ ජනස්තිති දසසකෙන්න සම්නසක කුරුකල රජුගේ බෙහෙතේ වතුර මහසාරී විහාරාරම ඉදි කිරීම ඒ කටයුත්තම තමයි මිහිඳු මහ රහතන් වහන්සේත් අද වගේ දවසක ආරම්භ කරන්න යෙදුනේ. දැන් බුදුහාන්ව අපිට කියලා තියෙන්නේ මේ හැමදේම නොසැලී ජීවත් වෙන්න කියලානේ. අද සමාජයේ ඉන්න කට්ටියට ඇයි සර් මේ විදිහට මේ දේවල් දරා ගන්න බැරි? අපි බොරු ඇත්තට ඇලුනහම අපිට ඇත්ත ඇත්ත පිළිගන්න බැරි වෙනවා හැමතුරු. සංස්කෘතිය සහ කලාව පිළිබඳ සංස්කෘතියේ සත්‍යම වැඩසටහන අද පසුවේ පැවැත්වුණා. ජේෂ්ඨ මහාචාර්ය දර්ශන ශෝරි අතිපූජ්‍ය පාපේකම යන්සිර ස්වාමීන් වහන්සේ ව්‍යවහාර කරන වසන්ත මණ්ඩල දුකන්නාල ජනක්ෂේත්‍ර ගවේෂක ශාස්ත්‍රපති අනුමෝවි ඉලක්කසිංහ ගාන ශිල්පී ආශ්කා කොළතුංග අතුරු පිරිස මේ සඳහා එක්ව සිටියා. ශාวก මහවිහාරේ දම්පතිවරු ශාස්ත්‍රපති රාජකීය පඬිතු පූජ්‍ය අම්බලමල සුමංගල හිමි සහ සීමා සම්පතේ කැපිටි සමගි සම්මුඛ අධ්‍යක්ෂ ප්‍රධාන මෙහෙයුම් නිලධාරී එස් වීරසේකර මහතා මේ සඳහා එක්වුණා. කොළඹ අංග බාලිකා විද්‍යාලයේ මේ සඳහා එක්ව සිටියා. අපි සතුටක් විඳිනවා නම් ඒ සතුටේ කෙලවරක් දුකම තමයි. ඒක තමයි ආස්වාදය ආදීනවය. නකතරු රසින් නෙලසට නම පෙය දුරු ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබ අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග.